දෙවියන් වහන්සේගේ අනේක විදියේ දැනගැන්ම සම්බන්ධව උන්වහන්සේගේ වචනේ ප්‍රකාශ වෙනවා. මේ අනේක විදියේ දැනගැන්ම අවශ්‍යයි දෙවියන් වහන්සේගේ සෝෆියා නැමැති මේ ප්‍රඥාවට අපිට ළඟා වෙන්න නම්. දෙවියන් වහන්සේගේ සෝෆියා නැමැති ප්‍රඥාව අප තුල ක්‍රියා කරන්න ගන්නේ අපේ තුල උන්වහන්සේගේ දැනගැන්ම හරියාකාරව තිබුණොත් විතරයි. නැත්තම් සෝෆියා අපේ තුල ක්‍රියාත්මක වෙන්නේ නැහැ. උන්වහන්සේගේ වචනේ අපි ජීවිතයට අදාළ කරන යම් උදාහරණයක් අරගෙන අපි මේ චුට්ටක් බලමු මොකද්ද මේ ස්වාමින් වහන්සේගේ අනේක විදිහේ දැනගැම්මේ ප්‍රවණතාවයන් කියලා. අපි ඉස්සෙල්ලාම බලන්න යනවා ලොජිස්මොස් කියන මේ උන්වහන්සේගේ දැනගැම්මේ ස්ථාවරය පිළිබඳව. මේක ඇත්තම කියනවා තර්කය තුළ තියෙන්නේ මේ ලොජිස්මොස්. මේක 2 කොරින්ති පොතේ 10:5 අපිට හම්බ වෙනවා. මේ ලොජිස්මොස් සම්බන්ධව මෙතන ප්‍රකාශ කරන අපි විවාදයන්ද ඒ කියන්නේ අපි විවාදයන් කියන්නේ ලොජිස්මොස්. අපි විවාදයන්ද දෙවියන් වහන්සේ ගැන දැනගෙන විරුද්ධව උසස් වෙනවා සියලු උසස් දේවල් බිඳහෙලා සියලු සිටිවිලි ක්‍රිස්තුස් වහන්සේට කීකරු වීමට වාල් කර දෙමුව. දැන් මෙතන ග්‍රීක වලින් එන්නේ මෙතන වචනය මේ දෙවියන් වහන්සේ ගැන නේද දැනගන්න අපිට අවශ්‍යයි. නමුත් මෙතන විවාදයන් හට ගන්නවා. ඒ විවාදයන් වල තමයි මෙතන ප්‍රකාශ කරන්නේ ලොජිස්මොස් කියලා. ලොජිස්මොස්. දැන් අපි ඉන්නේ මොන වගේ තැනකද? අපිට උනේ අපි නිකන් සහෝදරයෙක් එක්ක යම් අමනාපක ඉන්නේ. එතකොට අපේ මනස තුල ක්‍රියාත්මක වෙන මම පරිගන්න ඕනේ, මම පරිගන්න ඕනේ කියන තැන. නමුත් මෙන්න මේක දෙවියන් වහන්සේගේ වචනයට එකග නැහැ. එතකොට මේ ලොජිස්මොස් කියන අවස්ථාව තුල ජීවත් වෙන කිතුන ගණයක් ඉන්නවා. ඒගොල්ලෝ ලොජිස්මොස් තුල තමයි ජීවත් වෙන්නේ. ඉතින් මම අපිට ප්‍රකාශ කරන්න කැමතියි මේ සිතවිලි නේද? නැත්නම් අපි කියන මේ තර්ක ලොජිස්මොස් අපේ ජීවිතෙන් ක්‍රිස්තුස් වහන්සේගේ සිතවිලි වලට මාරු වෙන්න අවශ්‍යයි. එන්න ඒකට අපිට ඒ දැනගන්න අවශ්‍යව තිබෙනවා. එතකොට අපි අනිත් තැනට අපි එනවා. අපි දැන් මනසින් සිතන තැනක් එනවා. මේ ස්වාමින් වහන්සේගෙන්ද නැත්නම් මේක අපි තුලින්ද අන්ධකාරයෙන්ද තවට ලෝකයෙන් එන දේවල් දැන් මේ ඔක්කොම ලොජිස්මොස් නැත්තම් සිතවිලි ආකාරව තිබෙනවා. නමුත් දැන් අපි මේක මනසට අපි එනවනේ. අපේ මනසට නේද අපි එතනට එද්දී අපි කියනවා මේක නූස් කියලා. ඒක ග්‍රීක භාෂාවෙන් අපි මේ පදයට යමු. මෙතන නූස් ගැන සම්බන්ධ කතා කරන රෝම පොතේ 12 වන පරිච්ඡේදයේ 2. නුඹලා මේ ලෝකයේ ආකාර සමාන නොවි දෙවියන් වහන්සේ කැමැත්තෙන යහපත් වූ පිළිගත යුතු සම්පූර්ණ කුමක්ද කියා දැනගන්නා පිණිස. දැන් බලන්න මේ දැන ගැනීමට තමයි කියන්නේ නූස් කියලා. අලුත් කරගෙම අන්‍යාකාරයත්ව වෙයල්ලා. දැන් දෙවියන් වහන්සේගේ ලොකු දැනගැම්මක් තිබෙනවා. නමුත් දැන් මේ දැනගැම්මට ඇතුල් වෙන තමයි මේ නූස්. ඒ කියන්නේ අපේ මනස කියන තැන. එතකොට මෙතන අපේ මනසට යම් කිසි විදිහේ වචනයක් තමයි මෙතන මේ ප්‍රකාශ කරන්නේ. ඕගොල්ලෝ නේද දැනගන්න අවශ්‍යයි දෙවියන් වහන්සේගේ නේද මේ ලොකු දැනගැම්මක් තිබෙනවා. ඒක දැනගන්න අවශ්‍යයි. ඒක දැනගන්න නම් අපේ මේ සිත මේ නූස් එක මොකද වෙන්නේ අලුත් කරගන්න අවශ්‍යයි කියන තැන. ඒතරයි බැලුවොත් මේ නිවැරදි මොකද්ද කියන එක නේද පරිගන්න එක හොඳද නැද්ද කියන තැන තමයි දැන් මේ නූස් මානසිකත්වයේ තුල නේද දෝලණය වෙන්නේ. ඒතරයි බැලුවොත් දැන් එනවා නෝසිස් සම්බන්ධව. මේ නෝසිස් කියලා කියන්නේ ඒ දැනගැන්මම තමයි දැනුම. දැන් නෝසිස් කියවම මේ ගොඩක් දැනගැන්මල් තියෙනවා. දැන් මේක පෙරෙන්න අවශ්‍යයි ක්‍රිස්තුස් වහන්සේගේ විදිය. එහෙත් අපගේ ස්වාමියෝ ගැලුම්කාරෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාවේද උන්වහන්සේගේ දැනගැනීමේද දැන් බලන්න උන්වහන්සේගේ දැනගැන්මෙහිද එතන ප්‍රකාශ කරන කෙලින්ම නෝසිස් සම්බන්ධව වර්ධනය වෙයල්ලා දැනටම සදාකාල උන්වහන්සේට ගෞරවය වේවා. දැන් මෙතන නෝසිස් අවශ්‍ය උන්වහන්සේගේ නේද සියලු දේවල් දැනගන්න. දැන් ඉස්සලා අවදීදී මම කතා කරා නේද? එතන නූස් සම්බන්ධව කියන්නේ මෙහෙම දෙයක් තියෙනවා කියන එක නේද? දැන් මෙතන සියලු දේවල් දැනගන්න කියන තැන. ඒ කියන්නේ තව ටිකක් මට්ටම ඉහළයි. එන්නේ ඒ සත්‍යතාවය තුළ වර්ධනය වෙන මිනිසයා තමයි දැන් මේ නෝසිස් තත්ත්වයේ තුල ඉන්නේ. එයා දැන් යම් කිසි නේද? ඇදහිල්ලේ මාර්ගයකට ඇතුල් වෙලා තියෙන්නේ. දැන් සමාව දී යුතුයි කියලා දැන් මේ වචනේ කියනවනේ. ඒක නිසා ආ දැන් දන්නවා සමාව දෙන්න ඕනේ කියලා. නමුත් මෙයා තාම මේක ක්‍රියාත්මක කරලා නැහැ. ඇදහිල්ල වගේ තමයි. හරිද? දැන් බලමු ඊට පස්සේ එනවා සිනෙසිස්. සිනෙසිස් කියලා කියන්නේ මේකත් දැනගැම්ම. හැබැයි මේක අවබෝධලත් දැනගැම්ම. දෙයක් දන්නවා දැන් සමාව දෙන්න ඕනේමයි කියන තැන. සමාව දෙන්න ඕනේමයි කොලොසි පොතේ 1:9 අපි බලමු. මෙතන ප්‍රකාශය එබැවින් අපිත් ඒ අසූදා පටන් නුඹලා උදෙසා නොකඩවා යාඥා කරමි. නුඹලා සීල ආකාර ප්‍රඥාද ආත්මික නුවද ලබන ලෙස
උන්වහන්සේ කැමැත්ත දැන ගැනීමෙන් පූර්ණ වී කියලා මෙතන ප්‍රකාශ කරනවා. මෙතන ආත්මික නුවණට තමයි කියන්නේ සිනෙසිස් කියලා. සිනෙසිස් දැන් මෙහෙමයි. ලෝකේ නුවණ තිබෙනවා ආත්මික නුවණ තිබෙනවා. නමුත් මේක තාම මේ දෙවියන් වහන්සේගේ සෝෆියා ගණේ නැහැ. සෝෆියා කියන තැන නැහැ. නමුත් මේක සිනෙසිස් ගණේ තියෙන්නේ. ඒක තමයි කියන්නේ මෙතන මේ කොලොසි පොතේ මේ ඇවුරින් යාඥා කරන්න ඔබටවා යාඥා නුඹලාගේ සිවුරක් ප්‍රඥාද ආත්මික නුවණ ලබන ලෙස නේද? මේ ආත්මික නුවණ ලබන්නට අපි නේද? අපි යාඥා කළ යුතු. ඒ කියන්නේ මේක ඇත්තම කියනවා දෙවියන් වහන්සේ කරුණාව තුල එන එකක් මේ සිනෙසිස්. එතකොට ඔබ සමානක කිතුරේ ඉන්නවා මේ සිනෙසිස් ගණේ තුල නැහැ. ඒගොල්ලෝ ඇත්තම කියනවා සිනෙසිස් ගණේ තුල නැහැ. ඒගොල්ලෝ තාම ඉන්නේ නේද? මම ඉස්සලා ප්‍රකාශ කරා පළවෙනි ගණේ මොකද්ද? මෙතන වචනේ කියනවා ලොජිස්මොස් ගණේ ඉන්න කිතුරෝ ඉන්නවා. ඉතින් සමහරකයි නූස් ගණේ ඉන්න කිතුරෝ ඉන්නවා. සමහරකයි නෝසිස් ගණේ ඉන්න කිතුරෝ ඉන්නවා. දැන් මම මේ කතා කරන්නේ සිනෙසිස් කියන මේ දැනගැම්ම තුල ඉන්න කිතුරුවා මේ දන්නවා සමාව දීම දෙවියන් වහන්සේගේ මාර්ගයයි එය උන්වහන්සේගේ ස්වභාවය පිළිපිපු කරනවා කියලා දන්නවා. නමුත් තාම යාට තාම සමාව දී ගන්න බෑ. මොකද මේ සිනෙසිස් කියන තැන තමයි යා ඉන්නේ. දැන් මේ සම්පූර්ණ සමාව දෙන්න නම් නේද? එයා තව චුට්ටක් නේද ස්වාමීන් වහන්සේ ඉදිරියේ වර්ධනය වෙන්න අවශ්‍යයි උන්වහන්සේගේ පූර්ණ දැනගැම්මේ. දැන් අනිත් එක කියනවා මේ එපිග්නොසිස් කියන එක මේ ගැඹුරු දැනගැම්ම. ඒ කියන්නේ මේක හදවත තුල නේද? ලොකු දැනගැම්මක් තිබෙනවා උන්වහන්සේගේ වචනේ ගැන ඒ අයට. අපි වචනේ එපිස් පොතේ 1:17 බලමු. මෙතන ප්‍රකාශ කරනවා එසේ කරන්නේ මහිමේ පියාණන් වහන්සේ වන අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දෙවියන් වහන්සේ උන්වහන්සේ ගැන දැන ගැනීමට එපිග්නොසිස් උන්වහන්සේ ගැන දැන ගැනීමට. එතන වචනේ ග්‍රීක වලින් එන්නේ එපිග්නොසිස්. ප්‍රඥාවේද එලිදරව් කිරීමේ දාත්මයක් නොබලාට දෙන ලෙසක්. දැන් මේ උන්වහන්සේගේ දැනගැම්ම දැනගන්න ප්‍රඥාව එලිදරව් කිරීමේ ආත්මයක් දෙන ලෙස නේද කියලා ප්‍රකාශ කරනවා. එන්න ඒ තැන තමයි මෙතන එපිග්නොසිස් කියන එක. ඒ කියන්නේ දෙවියන් වහන්සේ මට සමාව දී තියනවා කියන එක මම දැන් හඳුනගෙන තියෙන්නේ. ඒක නිසා මම අන් අයට සමාව දෙන්න ඕනේ කියන තැන. ඒ කියන්නේ දැන් එයා සමාව දෙන තැනට එයාගේ හිත එයා හදාගෙන තිබෙන්නේ. දැන් එපිග්නොසිස් තලයේ තුල තමයි මේ ඩයිමෙන්ෂන් එක තුල තමයි එයා ජීවත් වෙන්නේ. අනිත් එක තමයි සාදුනේ ෆ්‍රොනෙසිස් කියන මේ උන්වහන්සේගේ දැනගැම්ම. අපි ඒ යානාන්විතව අපි දැන් තීරණ ගන්න යනවා. එපිස මෙතන ප්‍රකාශ කරනවා ඒ කරුණාව සියලු ප්‍රඥාව හා නුවණැතිකමේ ෆ්‍රොනෙසිස් නුවණැතිකමේ මොකද්ද? ඒ කරුණාව සියලු ප්‍රඥාව හා නුවණැතිකමේ අප කෙරේ බොහෝ වෙට සරසුසේක. දැන් මෙතන උන්වහන්සේ කරුණාව තමයි සියලු ප්‍රඥාව හා නුවණැතිකම නේද? අපිට නේද බොහෝ වෙන්න සලස්වලා තිබෙන්නේ. දැන් මෙතන මේ නුවණැතිකම පිළිබඳව කතා කරද්දී ග්‍රීක භාෂාවෙන් මෙතන වචනේ එන්නේ ෆ්‍රොනෙසිස් කියලා. ෆ්‍රොනෙසිස් ඒ කියන්නේ මම සමාව දීමට තෝරා ගත්තා කියන තැන. දැන් ෆ්‍රොනෙසිස් තුල ජීවත් වෙන කිතුණුවා එයා සමාව දෙන්න තෝරගෙන දැන් මේ අවදියේ සිටින්නේ. ඒ කියන්නේ එයා දැන් සමාව සම්පූර්ණ දෙන්න තෝර අරගෙනමයි තියෙන්නේ. ඒ කියන්නේ ආයෙක සිටින් එයා වෙනස් කරන්නේ ඒ රටාව තුල තමයි එයා දැන් සිටින්නේ. දැන් ඊට පස්සේ අපි එනවා මේ මොකද්ද සෝෆියා කියන තැනට එනවා. මේකට හිබ්‍රු භාෂාවේ කියනවා චොක්මා කියලා. ග්‍රීක වලින් කියනවා සොෆියා කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ ඉහළින් බැසෙන ප්‍රඥාව. එතනට එන මනුෂ්‍යයට තමයි සම්පූර්ණ සමාව දුන්නා. ඒ කියන්නේ ක්‍රියාවෙන් සමාව දෙන්න පුළුවන් සෝෆියා කියන ගණේ ඉන්න පිටුරවන්න තමයි. අපි චුට්ට එක බලමු යාකොබ් 3:17. නමුත් ඉහළින් පැමිණෙන ප්‍රඥාව සෝෆියා ඉහළින් පැමිණෙන ප්‍රඥාව තමයි මේ සෝෆියා පළමු කොට පිරිසිදු ඊළඟට සමාදානව ඉවසිලිවන්තව යටහත්ව දයා වෙනුත් යහපත් පළවෙනුත් පූර්ණව පක්ෂවාදීව අවංකව තිබේ. මේක නේද බලන්න කොච්චර ඒකේ ගුණාංග තියනවාද? ඒක ඉවසිලිවන්තයි, ඒ ප්‍රඥාව යටහත් දයාවෙන් පූර්ණයි, පළවලින් මේ හැමදේම දෙවියන් වහන්සේගේ සියලු ගුණාංග වලින් පූර්ණයි. සෝෆියා ඒ කියන්නේ ඔබ තිත්තකමෙන් තොරව සාමෙන් නේද එයාට සමාව දෙනවා දුන්නා කියන තැන. දැන් ඒ සමාව දැන් මෙයා දීලා ඉවරයි. දැන් සෝෆියා කරේ ජීවත් වෙන නේද? කිතුරුවා තිත්තකමෙන් තොරයි. එයා සමාදානෙන් ජීවත් වෙනවා. එයා සමාව දීලා ඉවරයි. එතකොට මම ඔබෙන් අහන්න කැමතියි ඔබ මොන වගේ කිතුරුවෙක්ද? ඔබ තාම ඉන්නේ ලොජිස්මොස් ගතේද? නැත්නම් නූස්ද, ස්නෝසිස්ද, සිනෙසිස්ද, එපිස්නොසිස්ද, ෆ්‍රොනෙසිස්ද, සෝෆියාද? ඉතින් ඔබ තීරණය කරන්න අවශ්‍යයි. මම කිව්වොත් මොකද්ද මේ ලොජිස්මොස් කියලා කියන්නේ? මනසට එන හැම සිතිවිල්ලක් නේද? ඒ දැනගැම්ම දෙවියන් වහන්සේගෙන් නෙමෙයි. ලොජිස්මොස් දෙවියන් වහන්සේගෙන් නෙමෙයි. හැබැයි ලොජිස්මොස් දෙවියන් වහන්සේගේ දේවලුත් තියෙනවා ඒ අතර.
ඒක පෙරිලා එන තැන තමයි නෝස්. සිතින් නේද අපි යන්ත්‍රණය කරනවා දෙවියන් වහන්සේගේ වචනේ තුලින් මේ දේවල් පෙරලා ගන්න. නෝසිස්. එතකොට මේ සම්පූර්ණ සත්‍යතාවයේ දෙවියන් වහන්සේ දැනගන්න ඕනේ කියන තැන සිනසිස් සත්‍යතාවයේ දැන් ටිකක් වටහා ගැනීම තමයි මේ සිනසිස් එපිග්නොසිස් සත්‍යතාවයේ පෞද්ගලිකම අපේ ජීවිතය අපි අත්දකින්නවා කියන තැන ෆ්‍රොනෙසිස් සත්‍යතාවයේ අනුව තීරණ ගන්නවා දැන් ඒ සත්‍යතාවය ක්‍රියාත්මක කරන්න ඕනේ කියන තැන. නමුත් ක්‍රියාත්මක වෙලා නැහැ තාම. නමුත් අපි දැන් එනවා සත්‍යතාවය නේද ක්‍රියා කරා කියන තැන. ක්‍රියාත්මක වෙනවා කියන තැන තමයි මේ සෝෆියා කියලා කියන්නේ. ඒතකොට ස්වාමීන් වහන්සේ ඉදිරියේ මෙතන මේ ග්‍රීක මේ අභිභාෂාවට එද්දී මෙතන උන්වහන්සේගේ දැනගැම්ම සම්බන්ධව මෙතන මම ප්‍රකාශ කරා යම් කිසි විදිහේ නේද තැන් හතක් ප්‍රකාශ කරා. මෙතන නේද තැන් හතක් ප්‍රකාශ කරා ප්‍රඥාවේ නේද උන්වහන්සේගේ සම්පූර්ණ ප්‍රඥාවට පැමිණෙන්න අපිට අවශ්‍ය කරන උන්වහන්සේගේ වචනේ සම්පූර්ණ දැනගැම්මේ අධියර 7 තමයි මේ මම ප්‍රකාශ කරේ. ඉතින් මම ඔබට ප්‍රකාශ කරන්න කැමතියි ඔබ ඒ අධියර 7 ජයගත්තද? ඔබ ස්වාමීන් වහන්සේ ඉදිරියේ ඔබට සෝෆියා ඔබ තුලින් ක්‍රියාත්මක වෙනවද? ඔබ තුලින් සෝෆියා ක්‍රියාත්මක වෙනවා නම් ඔබ සමාව දෙන එක විතරක් නෙමෙයි. ඔබට ඇදහිල්ලෙන් නේද? ඔබට පුළුවන් හැම දෙයකම අණ කරන්න. සෝෆියා ඔබ තුල ක්‍රියාත්මක වෙනවා නම්. සෝෆියා සුද්ධතාවය තුල තමයි ක්‍රියාත්මක වෙන්නේ. නිකන් සෝෆියා ක්‍රියාත්මක කියලා හරියන්නේ නැහැ. ශුද්ධකමයි සෝෆියයි එකට ක්‍රියාත්මක වුණ ගමන් ඔබට දේවල් මවන්න පුළුවන් වෙනවා. මේක තමයි සත්‍යතාවය. ඉතින් ගැඹුරු ටීචින් එකක්. මම මේ ගැනත් කතා කරන්න යනවා. ජේසුස් පීතයි. ආමෙන්.